ආ සඳුනේ, කොහෙද මේ ඔයා යන්නේ උදේ පාන්දරම? මල්ලක් කරේ දාගෙන. ආ ඔයාට මොකද මං යන තැනින්? මම යන්නේ මට ඕන ගමන. පිස්සු දනේ පලයන් බං යන්න. ඇයි එහෙම කතා කරන්නේ? තරහට වගේ. ඇයි අපි දෙන්න යකෝ හොඳ යාළුවනේ බං. උඹට මතක නැද්ද? දවසක් අපි දෙන්න එකට මගේ බත් එකත් කෑවේ. ආ බත් කෑවට යකෝ කොහොමද යාළුවෙක් වෙන්නේ? තොගේ බත් එක කෑවේ දා මට තිබ්බ බඩගින්න. බලබන් යන්න යන තැනක මගුලක් කියනවා මේ. මුගේ තියෙන ගණන්. යකෝ මට තෝ වගේ පොල් කටුල එක පස්සේ ගොබ්බ වලහ බූරුවා මීයා මීහරකා පිස්සු පූසා. පල පල යන්න ගොන් හරකා මීහරකා බූරුවා පිස්සු හැදේ සඳ බබලයි. තොට මඤ්ඤන් උඩ මට මඤ්ඤන් නෑ යකෝ. පිස්සු බබලයි සඳ බබලයි මොන රෙද්දක්ද යකෝ තෝ මේ කියන්නේ. පල පල යන තැනට යන්න ගොන් හරකා සුදු හූනා.